හොඳ වෙලාවට අපි ටෝච් අරන් එන්නේ. ඕක ඇති ඈ. තව ලං වුණාට අවුලක් නෑ ඔක පයින් නෑ ඔක. පනින්නේ නැද්ද? පයින්නවා. ඒක නෑ විතරයි. කොහොමද බඩු කෑල්ල ඉන්න විදිය මැරුණා වගේ. බලන්න උන්ගේ තියෙන මේවා නේ. ඔය කොහොමද දැක්කේ? ටෝච් එක අරන් ආපු නිසා හොඳයි. එහෙනම්. මේ හරි දඩ පණකක් ඉන්නවා නෑ ඔන්න හරි. මම දැන් මේ දවස් දෙක තුනකට කලින් වතාවක් හරි කාට හරි මාට්ටු වෙනවම. ආ මේ සෙරප්පු දෙයක් හරි දාන් ආව නම් ඉවරනේ නේ. සෙරප්පු දාන් එන්න හොඳ නෑ. එහෙම එනවා නම් හොඳ ටෝච් එකක් තියෙන්න ඕනේ. ගෲප් එක දාන් දාන ෆොටෝ එකක් ඈ. නේද කෝල් එකක් නැත්තම් ඒ රවුන්ඩ් එකේ පොඩි කරන්න පුළුවන් නෑ කියන ෆෝන් එක දීලානේ. ඔව් එන්න එපා. වැඩිපුර ගෙක්. වැඩිපුර ගියේ. ඔයා ඉස්සරහෙන් ආපු නිසා තමයි ඔය මූව්මන්ට් එකක් දැම්මේ. ඔය පනිනවා ඈ. අපේ ටෝච් මේ ටෝච් ටෝච් එක ගන්නවා ගහකට. මේ ඔයා මේ ඩියුටි එකට ආවද? පොඩ්ඩක් කියන්න. පිඹුරු පැටියෙක්. පොඩ්ඩක් මතක් බුරා නෙවෙයි. මං එනවා මේ ළඟ ඉන්නේ ට්‍රාන්ස්පෝට් එක දාලා. ආ එන්නකෝ ඔය විසද නැද්ද කියලා ඔයා කියන්නකෝ කට්ටිය දන්න සර්පයෝ ගැන දන්න කට්ටියනේ. අපි දන්නේ නෙමෙයි මේ. අල්ලන්න පුළුවන් නේද? පොළඟ. ඈ? වැලි පොළඟ. ගොටයක් ගහගන්න. වැලි පොළඟ වැලි පොළඟ ආයේ බලන්න යන්න. මරමු. කෑව නම් දෙපාරයි ඈ. මේ කෑල්ල මරලා ඉවර කරමු. එපා මරන්න එපා. මරලා ඉවර කරන්න බැහැ මේ කෑල්ල. එහෙනම් ඉතින් මේ කී දෙනෙක් මරන්න ඕනද? කී දෙනෙක් ඇද්ද නේ? කතාවට නම් කියනවා විසකොර සර්පයා නෑ මෝඩයා කියලා. ඒ වුණාට මේ මරලා ඉවර කරන්න බෑ. වැලි පොළඟ කියන එක ඔහොම ඉන්නේ. නෑ වැලි පොළඟ පිස්සුද? මේ ඉන්නේ මුගේ මේවා එකක්. ඌ දැන් ඔය බය වෙලා ඉන්නේ ඒක. ඌ දැන් බය වෙලා ඉන්නේ. ටෝච් එක ඔෆ් කරන්නකෝ. දැන් පස් හය දෙනෙක් ඉන්නවනේ. මොකද කරන්නේ? ඉස්සරහින් බලාගෙන. ඉස්සරහින් බලාගෙන. මොකද මේ කරන්නේ? හ්ම් දැන් පණී ඈ බක් ගාලා ඈ. ඕක මේ ඔය ගාලා Google එකට දැම්මම හොයනවා. දැක්කනේ ඔන්න ඔහොම කුණු කොට දාලා මේ පොල් අතු ඔය මේ මෙව්වා වෙන්නේ පණින්න ඈ බුස් ගාලා. මේ කැල්ල තිබ්බනම් අයින් කරන්න. ගුලි වෙලා ගැම්ම ගන්නවා නේ. ඔව් ගත්. නැට්ටෙන් පනිනවා බුස් ගාලා ගහ. ඔයාගේ පැත්තට හැරෙන්නේ නෑ. ඔය කානුවට දාන්න. ආ කානුවට දාන්න. ඔහේ දාන්න එපා. ඇයි? මේ ඔහේ දාන්න එපා. අන්න අරින් හරියට දාන්න. නෑ ඔක යනවා. ඌව මේ හොයන්න බෑ ඉතින්. කර ඉන්නවද? මේ බොය බටේ අස්ස ගෙච්ච ඉන්නවා. එහෙම රැඳෙන්නේ නෑ පුතේ. මේ උගෙන් කිසි කරදරයක් නෑ නේද ඒ වුණාට. නෑ ඔය යනවා. ඔය කානුවට දානවා කානුව කානුවට දාන්න.